අද හදන්න යන්නේ chicken curry powder එක. ඇත්තටම ඕගොල්ලෝට මේක ඕනම මස් curry එකකට හදා ගන්න පුළුවන්. ඒ වගේම පොලොස් curry එකටත් හදා දාන්න පුළුවන්. ඊට අමතරව කොස්සට කළු පොල් ව්‍යංජනයටත් මේ curry powder එක දා ගන්න පුළුවන්. එහෙනම් අපි බලමු මුලින්ම මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. කොත්තමල්ලි ඇට, සූදුරු, මෙතන තියෙනවා වේලිච්ච රතු මිරිස් කරල්, වේලිච්ච curry leaves, කරපිංචා. ඔයගලන්ට මේක අමු කරපිංචේ ගුණත් ගන්න පුළුවන්. ඊට පස්සේ ඒක අපි dry roast කරලා ගන්න පුළුවන්. කබලේ බෙදලා. ඊට අමතරව Pandon leaves, රම්පේ. ඊට අමතරව මෙතන star anise තියෙනවා. මේ තියෙන star anise එකක් අරන් තියෙනවා. ඔයගොල්ලෝ වෙන පිට රටක නම් ඉන්නේ ඔයගලන්ට ඒෂියන් සුපර් මාකට් වලින් ගන්න පුළුවන්. මේ තියෙන star anise. ඊට අමතරව mace පොඩි කෑල්ලක් අරන් තියෙනවා. මේ තියෙන්නේ Mace. මේකෙන් තමයි මම ගත්තේ. ඊට අමතරව අබ ඇට, උළුහාල්, කුරුඳු මෙතන අඟල් දෙකක විතර කෑල්ලක් තියෙනවා. ගම්මිරිස්, මාදුරු, desiccated coconut, වේලිච්ච පොල්, කර්දමොංගු, කරාබු නැටි, හාල්. අපි මුලින්ම මේ ටික වෙන වෙනම dry roast කරගන්න ඕන, කබලේ පැද ගන්න ඕන. අපි එහෙනම් බලමු ඒක කොහොමද කරන්නේ කියලා. මුලින්ම මම කොත්තමල්ලි ඇට ටික දා ගන්නවා. ඒක medium to low heat එකේ අපි රන්වන් පාට වෙනකම් බෙදගනිමු. දැන් මම මේක විනාඩි 2-3ක් බෙදගත්තා. දැන් හොඳ සුවඳකුත් එනවා. මේ බලන්න දැන් කොත්තමල්ලි ඇට ටික රන්වන් පාට වෙන බෙදලා තියෙන්නේ. අපි මේක ඊට පස්සේ කොටා ගන්න ග්‍රයින්ඩර් කප් එකටම දාගනිමු. දැන් මම සූදුරු ටික දා ගන්නවා. ඒ ටිකත් අපි බෙදගනිමු. දැන් මම සූදුරු ටිකත් විනාඩියක් විතර බෙදගත්තා. දැන් ඒකත් අපි ග්‍රයින්ඩර් කප් එකට දාගන්නවා. දැන් මම ගම්මිරිස් ටික අබ ඇට දාලා ඒ ටික බෙද ගන්නවා. දැන් මම මේ ටිකත් විනාඩි භාගයක් විතර බෙදගත්තා. ඒකත් මම ග්‍රයින්ඩර් කප් එකට දා ගන්නවා. ඊළඟට උළුහාල් ටික බෙද ගන්නවා. ඒකත් මම විනාඩි භාගයක් විතර බෙදගත්තා. ඒකත් මම ග්‍රයින්ඩර් කප් එකට දා ගන්නවා. ඊට පස්සේ මම මාදුරු ටික බෙද ගන්නවා. ඒකත් මම විනාඩි භාගයක් විතර බෙදගත්තා. ඒකත් මම ග්‍රයින්ඩර් කප් එකට දා ගන්නවා. ඊට පස්සේ මම හාල් ටික බෙද ගන්නවා. හාල් ටිකත් රන්වන් පාට වෙනකම් බෙද ගන්න. මේ විදිහට රන්වන් පාට වෙනකම් බෙද ගන්න. ඒකත් මම ග්‍රයින්ඩර් කප් එකට දා ගන්නවා. ඊට පස්සේ මම කර්දමොංගු, කරාබු නැටි, කුරුඳු මේ ටික දාලා බෙද ගන්නවා. ඒකත් මම විනාඩි භාගයක් විතර බෙදගෙන ග්‍රයින්ඩර් කප් එකට දා ගන්නවා. ස්ටාර් අනීසුයි මේස් කෑල්ලයි දා ගන්නවා. ඒකත් පොඩ්ඩක් බෙද ගන්නවා. ඒකත් මම විනාඩි භාගයක් විතර බෙදගත්තා. ඒකත් මම දා ගන්නවා ග්‍රයින්ඩර් කප් එකට. දැන් මම රම්පේ කෑල්ලයි රතු මිරිස්, වේලිච්ච රතු මිරිසුයි දාලා ඒ ටික බෙද ගන්නවා. මේ වෙලාවේ ඔයගොල්ලෝ අමු කරපිංච ගන්නවා නම් ඒකත් මේ වෙලාවෙම දා ගන්න. මම වේලිච්ච කරපිංච ගන්න හින්දා මම ඒක බදින්නේ නැහැ. ඒකත් මම අඩු ගින්දරේ විනාඩියක් විතර වගේ බෙදගත්තා. ඒකත් මම ග්‍රයින්ඩර් කප් එකට දැන් දා ගන්නවා. ඊට පස්සේ desiccated coconut ඒකත් මම පොඩ්ඩක් බෙද ගන්නවා රන්වන් පාට වෙනකම්. මේකෙදි ගින්දර ගොඩාක් අඩුවෙන් තියාගන්න නැත්නම් කළු වෙයි. ඕගොල්ලන්ට ගාගත්ත ෆ්‍රෙෂ් කොකනට් උනත් ගන්න පුළුවන්. එහෙම ගන්නවා නම් හොඳට වතුර ගතේ යනකම් හොඳට
බෙද ගන්න ඕන. කළු කරගන්න නැතුව රන්වන් පාට වෙනකම් බෙද ගන්න. මේ විදියට බෙද ගන්න. ඒකත් මම ග්‍රයින්ඩර් කප් එකට දා ගන්නවා. දැන් මම මේ ඔක්කොම බෙදගෙන ඉවරයි. දැන් මම මේ ටික නිවෙන්න තියලා ඊට පස්සේ ග්‍රයින්ඩ් කරගන්නවා. කොටා ගන්නවා. දැන් මේ ටික ඔක්කොම නිවිලා තින්නේ. මම මේක කොටාගෙන එන්න. දැන් මම එක සැරයක් කොටා ගත්තා. මේ ටික මම ඊට පස්සේ හලා ගන්නවා. මේ විදියට. මේ විදියට හලා ගන්න. ටිකක් දැන් මේ පෙනේරි ඉතුරු වෙලා තිනවා. ඒ ටිකත් මම ආයෙසරයක් කොටා ගන්නවා. මම දැන් මේ ඉතුරු ටිකත් කොටා ගත්තා. ඒ ටිකත් අපි හලාගනිමු. දැන් මේ බලන්න බොහොම පොඩ්ඩක් ඉතුරු වෙලා තිනවා මේ කෙටිච්ච නැති ඒවා යන්තම් භාගයට කෙටනේවා. ඒ ටික මම වීසි කරන්න. ඒ ටිකත් මම මේකටම දාගන්නවා මේ පවුඩර් එකටම. මේ විදිහට දැන් මම කොටා ගත්තා. දැන් මම මේකේ ඕගොල්ලන්ට කොච්චරක් තියනවද කියලා මම මැනලා බලලා කියන්න. දැන් 0 වෙලා තින්නේ. දැන් මම දානවා අපි කොටාගත්ත chicken curry powder එක. දැන් මෙතන තියෙනවා ග්‍රෑම් 101ක්. මම ගත්ත quantities වලට ඕගොල්ලන්ට chicken curry powder ග්‍රෑම් 100ක් හදාගන්න පුළුවන්. එහෙනම් ඕගොල්ලොත් මේ chicken curry powder එක ගෙදර හදලා බලන්න. ඒ වගේම ඕගොල්ලෝ හදන මස් curry එකේ පාට වැඩි කරගන්න ඕන නම් මේ curry powder එක තව චුට්ටක් කබල දාලා බෙදලා ගන්න. මේ chicken curry powder එක දාලා හදපු මගේ ස්පෙෂල් chicken curry එක මගේ YouTube channel එකට අප්ලෝඩ් කරලා තින්නේ. ඔයගලන්ට ඒකෙන් බලා ගන්න පුළුවන්. ඒකේ link එකත් description box එකට දාලා තින්නේ. එහෙනම් ඔයගොල්ලෝ මස් curry powder එක මේ විදිහට ගෙදරදී හදන්න. මම ආයෙත් රස කෑමක් අරගෙන එන්නම්. සුබ දවසක්.